හායි ගයිස්, ඉතින් අපි අලුතෙන්ම අදත් වීඩියෝ එකක් ගෙනාවා. බලන්න ඉතින් මම මෙච්චර මේ ලක්ෂ ගාණක් වියදම් කරලා හදපු බඩිරුන් කෑල්ල ඔයාලට මම පෙන්නන්නම්කෝ. මචං පොඩි කේස් එකක් තියෙනවා. දැන් කාලේ ඉත්තෑව කනවා. පොඩි කාලේදී හාවෝ කෑවා. දැන් ඉත්තෑව ගස් කපනවා. ඒකනේ කේස් එක තියෙන්නේ. තව ටිකක් ලොකු වුණාම ඌරෝ. ඊට පස්සේ ගිරව් බඩිරුන් කරල් කන්න එනවා. මල පනිනවා බං. රෙද්ද ඉඳන් කුකුල්ලොත් අටවන්න. කඳන් බඳින්න ඕනේ බං ඌරොන්ට. ගිරවුන්ට නම් අදු දැක්කද ඉතින් ගයිස් කෑල්ල මගේ මේ ඕම් බලන්නකෝ ඉතින් මං ඔයාලට අහෙටත් ගිහින් පෙන්නන්නම්. අන් ආහාරෙත් තියෙන අර බලන්න. කෝටි ගානක වියදමක් ඉතින් ඈ. මට හරි දුකයි බං ගිය පාඩුවත් ගන්න බැරි වුණා. වැහි කාලේ නේද බං එපා වෙනවා බං. එන්න ටොයිලට් එකට යන්නවත් බෑ බං. මචං අපිට උඹලාට පෙන්නන්නම් මං. මං ආව කපු ගස්සේ. මේ බලපන්. මේ බලපන්. මේ එපා වෙන්නේ මේවා කනකොට. තවත් පෙන්නන්නම් ඉඳපන් ඈ. චුට්ටක් ඉන්න. මාත් එක්කම ඉන්න. ඈ? අඹත් කාලා බං මේ කුරුළු කූඩුත් තියෙනවා දැක්කද ඉතින්? මේ අඹ ඉදිලා බං වැටිලා. වරෙන්කො කඩා යන යන්න. උඹලට තව ගස් ටිකක් මං පෙන්නන්නම්. එපා වෙනවා බං කහපාලු කරන වගා කරන්නවත් දෙන්නේ නැහැ ඇත්ත. මේ බලපන්. මේ කපලා මේ. මේ දැක්කද? මේ බලපන්. හරිද? ආන් අතන ආන් අතන ආන් ගස් කවල. හරිද? මේක හැමදේම කරන්න බෑ බං මේ. බලපන්. නම් මචං මං තවත් වීඩියෝ එකක් ගේන්නම්. අදට සන් ගන්නවා.